අයිබෝන් කියලා පිළිගන්නවා සෙල්ටියා බ්‍රෝ YouTube channel එකකින් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ මම ඉවත දමන පොල්කට වලින් මේ වගේ හැන්දක් කොහොමද හදාගන්නේ කියලා. කීල් දෙන්න තමයි අද වීඩියෝ එකෙන් මම අරගෙන ඉන්නේ. ඔයාලට තේරෙනවා මේ මේ වගේ තෙල් හැන්දක් ඒ වගේ මේලවලු බෙදන්න බත් බෙදන්න හැදි කොහොමද හදාගන්නේ කියලා අද වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් ඉස්සරහට මේ වගේ වීඩියෝ බලන්න channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න කැමති නම් bell icon එකක් click කරන්න. හරි, ඔයා මුලින්ම මේ වගේ පොල් කට්ටක් අරගන්න. මේකේ ඇතුලේ පොල් වගේ පොල් තියෙනවනම් ඔයා මුලින්ම මේ ටික සුද්ධ කරගන්න. මම මෙහෙම නියනක් ආධාරයෙන් මේක සුද්ධ කරගන්නවා. පොල් ටික ඉවත් කරගත්තට පස්සේ මේ වගේ ඩ්‍රිල් එකක් ආධාරයෙන් පොල් කට්ටේ ඇතුළ මැද ගන්නවා. ඔයාලට මගේ channel එකේ බලා ගන්න පුළුවන් මේ වගේ එකක් හදන හැටි. channel එකට ගිහිල්ලා බලන්න අනිවාර්යයෙන්ම. මේක ඔයාලට ලේසියෙන්ම හදා ගන්න විදිය මම දාලා තියෙනවා. ඔයාලට දැන් පේනවා ඇති මම මෙහෙම මැද කොටස විතර මැද ගත්තා. මේ උඩින් මැද ගත්තේ නැහැ, ඒකෙන් ඒ ටික අවශ්‍ය නැති හින්දා මේ මැද කොටස මැදගෙන අපි බලමු මේ කොහොමද කපා ගන්න කියලා. හරි, ඊට පස්සේ අපි බලමු මේ පොල් කටුව කොහොමද මෙතනින් කපා ගන්න කියලා. හැඳි තලේ ගානට ඒකට මම මේ වගේ නියනක් අරගෙන ඔයාලට පේනවා ඇති මේ දාර තුනක් තියෙනවා පොල් කට්ටේ. ඒකේ අපි දාරයකට දාරයක් තියෙන ළඟ මෙන්න මෙහෙම නියන තියලා හැඳි තලයේ මේ ඇතුලේ තලයේ අවශ්‍ය ප්‍රමාණය බලාගෙන අපේ දාරය උටින් මෙහෙම තියලා මේ වගේ මිටියකින් තට්ටු කරනවා. ඊට පස්සේ මෙහෙම කට්ට ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ග්‍රයින්ඩරයක් ආධාරයෙන් මෙහෙම මැද ගන්නවා. ග්‍රයින්ඩරයක් නැත්තම් මෙහෙම පිහින් හූරලා ග්‍රයින්ඩරය නැත්තම් මේ විදිහට හූරලා ඊට පස්සේ වැලි කඩ දාතකින් මෙහෙම මැද ගන්න පුළුවන්. මට ග්‍රයින්ඩර් එකක් තියෙන හින්දා මම මේක ඉක්මනට මේකේ මැද ගන්නවා. ඒ වගේම මේකේ තලයේ හැඩයක් හදා ගන්න ඕන. මේ පැත්තේ රවුම් කරලා මෙහෙන් කියන්නේ හැඳි තලයේ හැඩයට හදා ගන්න ඕනේ. බලමු මේක හදන හැටි.
ඔයාලට පේනවාද දැන් ලස්සනට හැන් තලේ හැඩයට ඇවිල්ලා තියෙනවා මේ විදියට ගානට රවුම් කරලා ලස්සනට හදා ගන්න පුළුවන් තලේ ඊට පස්සේ මම මේකේ තව ලස්සන වෙන්න ඕන නම් ඉස්සෙල්ලා පොඩ්ඩක් ග්‍රයින්ඩර් එක කරලා තත්ත වැඩි කරලා තියෙක මදින්න හරි ඊට පස්සේ අපි බලමු කොහොමද මේකට මිටක් හදාගන්නේ කියලා. ඒකට මම හැඳි ගන්න හදන්න ගන්නේ මෙන්න මේ වගේ පුවක්ලි. ඔයාලට පුවක්ලි නැත්නම් මොනවා හරි කහයලි වර්ගය භාවිත කරන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි මේකින් පොඩි කැලක් කපලා මිටක් හදාගමු. මේ තියෙන මේකෙන් මම හැඳි මිටක් කපාගත්තු එකක් මේක දැන් අපි රවුම් කර ගන්න ඕනේ ඒකට මම ග්‍රයින්ඩර් එක භාවිත කරගෙන මේක රවුම් කර ගන්නවා මෙන්න මේ විදියට ග්‍රයින්ඩරේ මම රවුම් කරගත්තා ඊට පස්සේ අපි බලමු මේ ඇන්තලේ මේකට සම්බන්ධ කරන විදිය මේකේ මේක පොඩ්ඩක් මහත පැත්තෙන් මම කපා ගන්නවා ඔදිකරදාසයෙන් පොඩ්ඩක් මෙහෙම නැද ගන්න ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ පැත්තේ අපි ග්‍රයින්ඩරෙන් ග්‍රයින්ඩරේ මෙන්න මේ වගේ පිහින් වුණා හදා ගන්න පුළුවන් මෙන්න මෙහෙම හදා ගන්නවා ඊට පස්සේ හැඳි තලේ මෙන්න මෙහෙම ෆිට් වෙන්න මෙලියට ෆිට් වෙන විදියට හදා ගන්න ඕනේ නැත්නම් මේක පුපුරන්න පුළුවන් ඒ නිසා මේ ෆිට් වෙන විදියට හරියටම ෆිට් වෙන විදියට හදා ගන්න ඕනේ ඊට පස්සේ මෙන්න මෙහෙම කාන්ටරනක්ම තියලා මේක විද ගන්න ඕනේ
ඊට පස්සේ මම මේ වගේ ඩ්‍රිල් එකක් ආදාහින් මේක විද ගන්නවා මම කාණ්ඩ තියලා මම කාණ්ඩ තියලා විදියට විද ගන්නවා විදගෙන මෙන්න මේ වගේ යකඩ කූරම් මම හිටවගෙන තියෙන්නේ නැත්නම් ඔයාලට මේක මිඩියක් කූර වුණා තියාගෙන තලන්න පුළුවන් මම මෙහෙම තියලා මේ වගේ ඇලුමිනියම් කම්බි කැල්ලක් අරගෙන මේ පැත්තෙන් මෙහෙම දාලා මේ පැත්තෙන් නූලක් වගේ එළියට තියන්න ඇරලා ඊට පස්සේ මේ පැත්තෙන් චුට්ටක් උඩින් කටරණුවෙන් කපා ගන්නවා ඊට පස්සේ ඇල්මිනියම් කම්බි කැල්ල මේ උඩින් මෙහෙම තියලා මේ වගේ මිටියකින් මෙහෙම උඩු පැත්තේ තලා ගන්නවා ඊපස්සේ හැඳි තලේ ගානට මෙහෙම හදාගෙන මේ පැත්තේ ඇලුමිනියම් කම්බිය මේකට හිටින විදියට තියලා මෙන්න මේ පැත්තෙන් තලනවා ඇලුමිනියම් ගනේ වැඩි දිගට ගන්න එපා එතකොට පොල් කට්ට හරි ලී හරි පැලෙන්න පුළුවන් මේ විදියට තලා ගන්නවා ඊට පස්සේ ආපහු මේක සිදුරා විද ගන්න ඕනේ. ඇන දෙකක් දාන හින්දා. ඊට පස්සේ අපි තව චුට්ටක් මෙහයින්. තව සිදුරා විද ගන්නවා. ඊට පස්සේ ආයි ඇල්මිනියම් කම්බිය දාලා පොඩ්ඩක් මේ පැත්තට එන්න තියලා කටර රණුවෙන් චුට්ටක් උඩින් කපා ගන්නවා. ආයෙ මෙහෙම තියලා උඩු පැත්ත ඇතුල් පැත්තෙන් කොල් කට ඇතුල් පැත්තෙන් පොඩ්ඩක් තලාගෙන ඊට පස්සේ මෙහෙම මේ පැත්ත තලා ගන්නවා පේනවාද දැන් ලස්සනට ඇඳි තලයේ මිටයි ගානට ලස්සනට හදලා තියෙනවා ඔයාලට මේ වගේ නිර්මාණ ගෙදිති කරලා අමතර ආදායමක් හොයාගන්න පුළුවන් ජොබ්යක් නැහැ කියන අයට ගෙදර ඉඳන් කරන්න පුළුවන් නියම ජොබ්යක් තමයි මේක දවසට ඇඳි 100ක් විතර උනක් ගහගන්න පුළුවන් මුලදී පුරුදු වෙනවා පොඩක් අමාරුයි ඇඳි 10ක් 15ක් වගේ හදලා ඊට පස්සේ ටික ටික පුරුදෙලා දවසට හැඳි 100 ගහන්න ඕන පුළුවන්. අනිවාර්යෙන් මේක එච්චර අමාරු දෙයක් නෙමෙයි. ලේසි ක්‍රමයේ අල්ල ගන්න ටික දවසක් ගියාම අල්ල ගන්න පුළුවන්. මට මේක ගොඩක් අමාරු නැහැ ඇඳේ ක්‍රමයේ පොඩ්ඩක් හදා ගන්න. ඊට පස්සේ මම ටික දවසක් හදලා ටිකක් පුරුදු වුණාට පස්සේ තමයි මේ වගේ තත්ත්වයකට ආවේ. දැන් අපි බලමු ඊළඟට තෙල් හැඳක් හදන හැටි. ඔයාලා තෙල් හැඳි වලට පොල් කට තෝරගන්න ඉන්නේ මේ වගේ පළල් පොල් කටක් තෝරගන්න. තෝරගෙන මෙහෙම ඇදගෙන
මේකත් අපි ඉස්සෙල් විදියට මෙහෙම පොල් කටුව කපා ගන්නවා කොල්කට මේ විදිහට කපාගෙන ඊපස්සේ හැඳි මිට මෙහෙම ඉතින් එක මේ විදිහට ලපන කරලා ඊපස්සේ මෙහෙම මේ විදිහට ඇඳ ගන්නවා ඊට පස්සේ ඩිටල් එකෙන් මෙන්න මේ වගේ කට් එකකින් මේ විදිහට විද ගන්නවා මේ විදිහට සිදුරු ටික විඳ ගන්නවා ඊට පස්සේ ඇඳ තලයේ මෙහෙම තියලා මම කලින් ඇඳ මිත් තලයේ හයි කරපු විදිහට මෙහෙම ගානට ඇඳ තලයේ තියලා විදිර ඉඳ ගන්නවා විදගෙන
අලි මීඩියා නම් මෙහෙම පොඩ්ඩක් ඉතුරු කරලා කපා ගන්නවා. මේක නම් චුට්ටක් වැඩි. වැඩිපුර තියන්න බෑ. ඒකට හැඳි තලේ හැරි මිට හරි පැලෙන්න පුළුවන්. මෙහෙම තියලා අපි ඉස්සෙල්ලා තුල් පැත්ත කලාගෙන මෙතන මෙහෙම තලා ගන්න. දැන් ඒත් වලට මේ වගේ තෙල් හැඳුවත් ලස්සන හදා ගන්න පුළුවන්. මේ තියෙන අද හැඳපු හැඳි දෙක මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලත් මේ වගේ හැඳි හදලා අමතර ආදායම ඔය ගන්න. ඔයාලට මේ වීඩියෝ එක අපහැදිලි තැන් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන්ම ඒ ප්‍රශ්න වලට උත්තරයක් අනිවාර්යෙන්ම අරගෙන ඉන්නවා. ඒ වගේම මගේ channel එකේ පහලට ගිහිල්ලා බලන්න පොල් කටු වලින් ඉවර දමන පොල් කටු වලින් ගොඩක් ලස්සන නිර්මාණ කරලා තියෙනවා. අනිවාර්යෙන්ම ඒව කරලා ගෙදර ඉඳන්ම සොයන රැකියාව කරලා සල්ලි හොයාගන්න කැමති කට්ටිය ඒ බලලා පුහුණු වෙලා අලුත් අලුත් නිර්මාණ කරන්න. ඔයාලට ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න වීඩියෝ වලට, නැත්නම් මගේ නම්බර් එක ඇතියේ වීඩියෝ වල අනිවාර්යයෙන්ම මට WhatsApp එකේ මෙසේජ් එකක් දාන්න. පුළුවන් වෙලාවට මම ඒකට උත්තර දෙනවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා. තව අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙමු.